හාමුදුරුවනේ අර එදා කියපු කතාව කියන්නකෝ. ඈ? එදා කියපු කතාව. වීඩියෝ කතාවද? ඔව්. ආයිබෝවන්, අපි මේ ඉතින් හොගාලා වැඩ මේ කතාවක් ඈ හරිද? අපේ මේ වයසක ඉතින් උපාසකම්මල දෙන්නෙක් ගියාලු මේ දළදා වහන්සේ වන්දනා කරන්න. හරිද මල්ලි? ඔව්. දළදා වඳින්න ගිහිල්ලා හරිද? ට්‍රිප් එකක් ගිහිල්ලා. අක්කයි නංගි තමයි ඉතින් මේ දෙන්න ගියාලු. දැන් ගිහිල්ලා ඉතින් අච්චර පොළමේ ඉඳලා එන සෙනගලු හරිද? අච්චර එන පොළමේ ඉඳලා ඇවිල්ලා මේ කිව්වලු අනේ බලාපන්කෝ නංගි, අපි ඉතින් හොඳට දළදා වහන්සේ වන්දනා කරා. අපි සෑහෙන පින්වන්තයි, අපි ඇස් දෙකෙන්ම දැක්කා නේද කියලා මේ අක්කා කියනවලු. නංගිට. ඔව් හරිද? නංගිට කියනවලු. නංගි කියනවලු මේ ඒක තමයි අක්කේ මම මේ කල්පනා කරේ අච්චර ලොකු දත් දෙකක් කොහොමද බුදුහාමුදුරුවෝ කටේ තියන් හිටියේ කියලා. දැන් නම් මම මේ දන්ත වහන්සේ දැකලා වැඳලා තියෙන්නේ අර මේ එහෙම දෙපැත්තෙන් තියෙනවනේ අපි. මෙහෙම දෙයකට තමයි වැඳලා තියෙන්නේ. ඕන් අපේ ගොන් දායකයෝ.